ඇතුලේ තියෙන ෂීල්ඩ් එක කැපෙන්නේ නැති වෙන විදිහට මේ වටේ තියෙන ප්ලාස්ටික් ආවරණය කපා ගන්න ඕනේ. නැති වුණොත් ඇතුලේ තියෙන කම්බි කැපුණොත් අපිට මේ හරියට සම්බන්ධ කරගන්න බැරුව යනවා. ඊළඟට මේ තියෙන්නේ මෙටලික් ෂීල්ඩ් එක. මේ මෙටලික් ෂීල්ඩ් එක අවශ්‍ය නම් අඹරලා මේ විදිහටම අර ඉස්සෙල්ලා අපි දඟර ස්ක්‍රීන් එකේ ඇඹරුවා වගේ විදිහට අඹරලා අපිට දාගන්නත් පුළුවන්. නැත්නම් ඒක කපලා අයින් කරගන්න එක විශාලත්වයෙන් වැඩි නම්. ඊළඟට ඇන්ටනා කනෙක්ටර් එක අරගෙන, ඒ කියන්නේ බෙල් කනෙක්ටර් එක අරගෙන හරියට මේ ඉන කන්ඩක්ටර් එක වටේට තියෙන සුදු පාට ඉන්සුලේටර් එක හරි ප්‍රමාණයට කපා ගන්න. නියම ප්‍රමාණයට කපා ගන්න. කපාගෙන ඊට පස්සේ තමයි අපිට මේක නියම විදිහට චෙක් එකට සම්බන්ධ කරගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඉන කන්ඩක්ටර් එක බෙල් කනෙක්ටර් එකට අවශ්‍ය කරන ප්‍රමාණයට බලලා හරියට කපා ගන්න. වැඩියෙන් කැපුවොත් මේ කම්බේ එළියට හිටිනවා. එළියට හිටින්න නැති වෙන විදිහට හරියටම මේ බෙල් කනෙක්ටර් එකේ මේ ඇනිත් එක්ක ඇතුළට යන විදිහට ගානට ඒක සම්බන්ධ කරගන්න. එතකොට ගොඩාක් දුරට අපිට මේක නිවැරදිව සම්බන්ධ කරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට හරියටම කරගන්න මේක. හැම වෙලේම මතක තියාගන්න ඕනේ මේ ඉන කන්ඩක්ටර් එක මැද තියෙන තනි කම්බියත් වටේ තියෙන දඟරත්, ඒ කියන්නේ ස්ක්‍රීන් එකත් කිසිම වෙලාවකදී ඒකට සම්බන්ධ වෙන්න බෑ. එහෙම වුණොත් මේ අපේ ඇන්ටනා සංඥාව රූපවාහිනියට අපිට ඇතුල් කරගන්න බැරි වෙනවා හරියාකාරව. ඒක නිසා තමයි මෙන්න මේ විදිහට අර අපි පිටත ඉස්සල්ලා කපාගත්ත ජැකට් එකේ කොටසක්, කියන්නේ ප්ලාස්ටික් ජැකට් එකේ කොටසක් අරගෙන මෙන්න මේ විදිහට මේ කන්ඩක්ටර් දෙක අතරට මේක රිංගවන්න ගන්න. දැන් එතකොට කොයි වෙලාවකත් මේ දෙක සම්බන්ධ වෙන්නේ. ඊට පස්සේ මේක එහා මෙහායි කියලා හිතෙනවා නම් ඉන්සුලේටින් ටේප් එකක් දාලා මේක හොඳට හිර වෙන විදිහට තද කරගන්න.